හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අප්ප තාච්චියක් හරියටම පදම් කරගන්න විදිහ. එක හැඳි පාරක් ගහපු ගමන් ආප්පේ ගලවලා ගන්න පුළුවන් විදිහට පියවරෙන් පියවර අප්ප තාච්චිය පදම් කරගන්න හැටි මම ඔයාලට කියලා දෙන්නම්. ඒ විතරක් නෙවෙයි කර ගාලා ආප්ප වාටිය හදන්න මිශ්‍රණය ගන්නේ කොහොමද කියන රහස් ටිකත් එක්කම මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට ආප්ප මිශ්‍රණය හදන හැටි අරගෙන එන්නම්. දැන් බලමු අපි කොහොමද මේ ආප්ප තාච්චිය පදම් කරගන්නේ කියලා. මේ තියෙන්නේ මම ගත්ත ආප්ප තාච්චිය. මේකේ කඩතුළු ගොඩාක් තියෙනවා. මුලින්ම අපි මේ කඩතුළු අයින් කරගන්න ඕනේ. දැන් මේ මගේ අතේ තියෙන සයිස් එක 320 වැලි කොලයක්. දැන් මේ වැලි කොලෙන් මේ තාච්චිය අපි හොඳට මැද ගන්න ඕනේ. විනාඩි 10ක් විතර මේ විදිහට හොඳට මේකේ කඩතුළු අයින් වෙනකම් මම මැදගත්තා. ඊට පස්සේ මේ තියෙන්නේ මම හොදගෙන ආපු තාච්චිය. වැලි කොලෙන් ගාලා අයින් කරමු නිසා මේකේ කඩතුළු අඩුයි. තව අපිට ඕන වෙනවා මේ වගේ පොඩි දිසියකට දාගන්න පොල් තෙල් ටිකක්. ඉතින් ඔයාලා හැමෝම දන්නවා ඇති අපි ආප්පු වෙනකොට මෙන්න මේ වගේ රෙදි පොට්ටනියක් ඕන කරනවා තාච්චිය පිහන්න. මම මේ පොට්ටනිය හදාගත්ත හැටිත් ඔයාලට කියන්නම්. හරි 4 රෙදි කෑල්ලක් මැද්දට පිරිසිදු කපු රෙදි ටිකක් දාලා ඊට පස්සේ ඒක එකතු කරලා වටේ රෙදි පැටයකින් බැඳලා තමයි මේ විදිහට හදාගත්තේ. ඊට පස්සේ අපි මේ පොට්ටනිය පෙඟෙන්න මේ විදිහට පොල් තෙල් එකේ දාලා තියන්න ඕනේ ටික වෙලාවක්. දැන් හොඳට බලා ගන්න අලුත්ම තාච්චිය මම මේ විදිහට ලිපේ තියලා තියනවා රත් වෙන්න. ආප්ප තාච්චිය රත් වුණාට පස්සේ මම පොඟවගත්තු පොල් තෙල් පොට්ටනියෙන් ආප්ප තාච්චිය හොඳටම පිහනවා. ඊට පස්සේ මම පියනෙන් වහලා මේක ගින්දරේ තියනවා. ගින්දර තියෙන්නේ සාමාන්‍ය ගින්දරේ. ඔයාලට පේනවා ඇති දැන් ටික වෙලාවක් යනකොට ආප්ප තාච්චියෙන් දුම් දානවා වගේ. විනාඩියක් විතර ලිපේ තියාගන්න. ආයෙත් අපි අර විදිහටම ආප්ප තාච්චිය ඇරලා අර පොල් තෙල් පොට්ටනියෙන් පිහලා ඊට පස්සේ වහලා තියන්න ඕනේ විනාඩියක් විතර. දැන් මම ආප්ප තාච්චිය ආයෙත් අරිනවා. ඊට පස්සේ අර පොල් තෙල් පොට්ටනියෙන් මම ආයෙත් මේ ආප්ප තාච්චිය පිහා ගන්නවා. මේ මම මේක කරන තුන්වෙනි පාර. ඔයාලා හොඳට මතක තියාගන්න මේක 4 පාරක් කරන්න ඕනේ. ආයෙත් විනාඩියක් හොඳට රත් වෙන්න තියලා මම ආප්ප තාච්චිය අරිනවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේකේ නන් ස්ටික් තට්ටුවක් වගේ ගෝල්ඩන් තට්ටුවක් හැදිලා තියෙනවා. ඔයාලා ආප්ප තාච්චිය පදම් කරනකොට මේ විදිහට ලිපේ 4 පාරක් තියාගන්න. 4 වෙනි පාර බලනකොට මෙන්න මේ වගේ නන් ස්ටික් තට්ටුවක් බැඳිලා තියෙන්න ඕනේ. ඒක මේ තාච්චිය පිච්චෙනව නෙවෙයි. ඒ තට්ටුව තමයි වැදගත් වෙන්නේ ආප්ප ගැලවෙන්න. ආප්ප ඉක්මනින් ගලව ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම දාපු පළවෙනි ආප්පේ. ඒක ගලව ගන්න ටිකක් අමාරුයි කියලා ඔයාලට පේනවා ඇති. ඉන්න මම ඔයාලට දෙවෙනි එකත් පෙන්නන්නම්. හරිනම් මේ විදිහට හැන්දෙන් එකක් ගහපුවාම ආප්පේ ගැලවිලා උඩට එන්න ඕනේ. තාම මේ තාච්චිය පදම් වෙලා මදි. ආප්ප තාච්චිය හරියටම පදම් වෙලා නම් මෙන්න මේ විදිහට ආප්පේ පිච්චුනහම අපි හැන්දෙන් එකක් ආප්ප තාච්චියට ගහනකොටම ආප්පේ ගැලවෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට ආප්ප හැන්ද ආප්පේ යටට දානකොටම තේරෙනවා මෙන්න මේ වගේ ආප්පේ ගැලවිලා එනවා. ඉතින් ඔයාලට මම තව එකක් පෙන්නන්නම්. මම මේ විදිහට පොට්ටනියෙන් පිහලා ආප්ප තාච්චිය අරගෙන යනවා. ඊට පස්සේ මිශ්‍රණය මෙන්න මේ විදිහට දාලා අතින් හිමීට කරකවන්න ඕනේ. ඊට පස්සේ මම මේක මෙහෙම ගෙනල්ලා ලිපෙන් තියනවා.
ආප්පේ පිච්චුනාට පස්සේ හැන්දෙන් මෙහෙම එකක් ආප්ප තාච්චියට ගහපුවාම ආප්පේ ගැලවෙන්න ඕනි කියලා මං කිව්වා. මේ බලන්න දැන් ආප්ප ලේසියෙන්ම ගැලවෙනවා. කිසිම අමාරුවක් නැහැ. ඉතින් ඔයාලට මේක ස්වයං රැකියාවක් විදිහටත් ලංකාවේ පටන් ගන්න පුළුවන්. මම ඔයාලට කියලා දෙන්නම් ආප්ප මිශ්‍රණය කොහොමද හදාගන්නේ කියලා. කෘත්‍රිම රසකාරක දාලා ආප්ප වාටිය හය කරගන්න අනම්මනම් දේවල් කරන්නේ නැතුව ස්වාභාවික විදිහට කොහොමද මේ මිශ්‍රණය හදාගන්නේ කියන එක මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එනවා. ඉතින් මේ වීඩියෝ එකේ පේන විදිහට ඔයාලා ආප්ප තාච්චියක් ගෙනාවහම පදම් කරලා තියාගන්න. ඊට පස්සේ ඔයාලට ලේසියෙන්ම ආප්ප හදාගන්න පුළුවනි. ඔයාලා මේ වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාලට ඔයාලගේ අදහස කමෙන්ට් තීරුවේ සඳහන් කරන්න පුළුවන්. ඔයාගේ තවත් යාළුවෙකුට වැදගත් වෙන්න මේ වීඩියෝ එක ඔයාලා Facebook එකේ ෂෙයා කරන්න. ඉතින් ඔයාලා හැමෝටම ස්තුතියි. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු.